සියලුම දෙනාට සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අද මම 12 වෙනි මගේ ප්ලාන්ට් සේල් එක පටන් ගන්නයි මේ ලෑස්ති වෙන්නේ. මෙච්චර කල් මගේ පළවෙනි ප්ලාන්ට් සේල් එකේ ඉඳලම ප්ලාන්ට්ස් ගත්ත සියලු දෙනාටම මාව සබ්ස්ක්‍රයිබ් කරපු, මට ලයික් කමෙන්ට්ස් දාපු, මගෙන් ප්ලාන්ට්ස් ගත්ත සියලු දෙනාටමත්, මාව නරඹපු නරඹන මාත් එක්ක සම්බන්ධ වෙච්ච සියලු දෙනාටමත් නැවත නැවත ස්තුතිවන්ත වෙමින් අපි යමු මගේ 12 වෙනි ප්ලාන්ට් සේල් එකට. ගොඩක් අය අහනවා මගෙන් ප්ලාන්ට්ස් කොහොමද ගන්නෙ කියලා ඉවර වෙලා. ප්ලාන්ට්ස් එවන්නේ කූරියර් සර්විස් එක හරහා. මගේ WhatsApp අංකය 074 330 49 69. තව පොඩි දෙයක් කියන්න ඕනේ යාළුවනේ. අද වීඩියෝ එක මං ඔයාලට සාමාන්‍යයෙන් වෙනදා ගේන සුපුරුදු විදිහට නෙමෙයි අරන් එන්නේ. ඒකත් කියන ගමන්. ඔයාට කැමති ප්ලාන්ට් එකක් තියෙනවා නම් අංකය සඳහන් කරලා ප්ලාන්ට්ස් වල අංකය හෝ ස්ක්‍රීන්ෂොට් එකක් යොමු කරලා හරි, බැරිම නම් දුරකථන ඇමතුමක් දීලා හරි ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන් යාළුවනේ. ඔයාලට මම පොඩි කැප්චර් එකකුත් කරලා තියෙනවා පසුගිය දවස්වල යවපු ඕඩර් සම්බන්ධයෙන්. ඒකත් බලන්න මොකද ලියා වැඩ කරන්නේ කොහොමද කියලාත් ඔයාලට ටෙස්ටිමනි එකක් විදිහට තමයි ඒක දාලා තියෙන්නේ. ඒකත් බලන ගමන් අපි යමු මගේ පළවෙනි ප්ලාන්ට් එකට 12 වෙනි ප්ලාන්ට් සේල් එකේ. අංක එකෙන් ඉන්නේ මෙන්න මේ කෝලියාස් එක එයා 120යි. අංක දෙකෙන් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන ප්ලාන්ට් එක එයා 130යි. අංක තුනෙන් ඉන්නේ මෙන්න මේ කුරු ඇට්ටේරියා වර්ගය එයා 250යි. අංක හතරෙන් ඉන්නේ මෙන්න මෙයා මේ ලස්සනම ලස්සන ගහ එයා 200යි. අංක පහෙන් ඉන්නේ මෙන්න මේ කෝලියාස් වර්ගය එයා 120යි. අංක හයෙන් ඉන්නේ මෙන්න මෙයා. මේ පිලෝ වර්ගය. මෙයා ටිකක් පොඩි ගහක්. මෙයා රුපියල් 200යි. එයාගේ මෙන්න මේ ලොකු ගහ. මෙන්න මේ වගේ ලොකු ගස් තියෙනවා. එයා දෙනවා අංක හතෙන් 300යි. අංක අටෙන් ඉන්නේ මෙන්න මේ වර්ගය. මෙන්න මෙයා. එයා පැලයක් 150යි. අංක නවයෙන් ඉන්නේ මෙන්න මෙයා. එයා පැලයක් 120යි. අංක දහයෙන් මෙන්න මේ වර්ගයේ ඉන්නේ. එයා රුපියල් 100යි. අංක එකොළහෙන් ඉන්නේ මෙන්න මේ වර්ගය. එයා රුපියල් 100යි. අංක දොළහෙන් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන රෝස පාට සිංගෝනියම් ප්ලාන්ට් එක. එයා දෙනවා අද 120ට ප්ලාන්ට් එකක්. අංක දහතුනෙන් ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා වර්ගය. එයාගේ සයිසස් දෙකක් තියෙනවා. මෙයා රුපියල් 100යි මේ සයිස් එකේ ප්ලාන්ට්ස්. මේ වගේ ලොකු හොඳට වැඩිච්ච ලොකු ගස් ඒව දෙනවා 250යි. අංක පහළව. අංක පහළවෙන් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන කැලතියා වර්ගය. එයා රුපියල් 100යි. අංක දාසයෙන් ඉන්නේ මෙන්න මේ පෙපරෝනියා වර්ගය 100යි. අංක දාහතෙන් මෙන්න මෙයා ඉන්නේ සැන්ඩ්‍රියානා. සැන්ඩ්‍රියානා වර්ගයක් එයා 100යි. අංක දහඅට මෙන්න මෙයා ඉන්නේ. එයා රුපියල් 100යි. අංක දහනවය. අංක දහනවයෙන් ඉන්නේ මෙන්න මේ වර්ගය. මෙයා අවුවට තිබ්බහම ගොඩක් මෙන්න මේ වගේ කොලේ කහම කහ පාට වෙනවා. මෙයා ලොකුම ලොකු ගහක් යාළුවනේ ඔයාලට පේනවා ඇති. එයා රුපියල් 250යි. එයාගේ පොඩි ගස් මෙන්න මේ සයිස් එකේ ගස් තියෙනවා. එයා 130යි. අංක 21. අංක 21 ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා වර්ගය. එයා හරිම ලස්සන එක්කෙනෙක්. එයා 100යි. අංක 22 ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන බ්‍රොමීලියා වර්ගයට අයත් ගහ 120යි. අංක 23 ඉන්නේ මෙන්න මේ වර්ගෙ. මෙයා නම් හරිම ලස්සන වර්ගයක්. ප්ලාස්ටික් එකක් වගේ ටිකක් එයා. 150යි ප්ලාන්ට් එකක්. අංක 24 මෙන්න මේ පිලෝ වර්ගෙ ඉන්නේ. එයා රුපියල් 80යි. අංක 25න් මෙන්න මෙයා ඉන්නේ. මෙයාත් හැංගින් පොට් එකකට වඩාත්ම සුදුසු මේ ප්ලාන්ට් එක. හරිම ලස්සන ප්ලාන්ට් එකක්. පොකුරු පොකුරු පොඩි ප්ලාන්ට්ස් දාලා මෙයා හැදෙනවා. 130යි ප්ලාන්ට් එකක්. අංක 26න් ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා එක්කෙනා. එයා ප්ලාන්ට් එකක්. මෙයාගේ කොලේ ගොඩක් රෝස පාට වෙනවා. මෙයා තාම රෝස පාට වෙමින් පවතින එක්කෙනෙක්. 150යි. මෙන්න මේ සිංගෝනියම් එක අංක 27න් ඉන්නේ. එයාගේ ප්ලාන්ට් එකක් දෙනවා 100යි. අංක 28න් ඉන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. එයා 100යි. අංක 29න් ඉන්නේ මෙන්න මේ වර්ගය. 150යි ප්ලාන්ට් එකක්. අංක 30න් ඉන්නේ මෙන්න මෙයා 130යි. අංක 31 මෙන්න මේ පිලෝ වර්ගයේ ඉන්නේ. මෙයා කොලේ කැඩෙනවා ලොකු වෙනකොට යන්නේ ටිකක් මොන්ස්ටෙරා වලට සමාන ප්ලාන්ට් එකක් 200යි. මෙයා මෙන්න මේ පිලෝ එකේ ඉන්නේ අංක 32න් එයා 100යි. කලින් එක්කෙනා අංක 31 යාළුවනේ 200යි. අංක 32 100යි. අංක 33 මෙන්න මේ බුෂ් එක ඉන්නේ ෆර්න් වර්ගයක් 150යි. අංක 34 මෙන්න මෙයා ඉන්නේ රිබන් ප්ලාන්ට් එක. මෙයා හරිම ලස්සන ප්ලාන්ට් එකක්. එයා 200යි. අංක 35න් ඉන්නේ මෙන්න මෙයා. එයා 80යි. අංක 36න් ඉන්නේ මෙන්න මේ වර්ගය. එයා 150යි. අංක 37. 37න් ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා වර්ගය 100යි. අංක 38න් ඉන්නේ මෙන්න මේ ෆර්න් වර්ග 150යි මේ බුෂ් එක, මේ වගේ බුෂ් එක. අංක 39 ඉන්නේ මෙන්න මේ කරඳ වර්ගය. එයා 100යි මේ වගේ ප්ලාන්ට්ස්. අංක 40 සහ අන්තිම ප්ලාන්ට් එක මේ ප්ලාන්ට් සේල් එකේ එයා රුපියල් 100යි. මෙයත් ලස්සන ප්ලාන්ට් එකක්. රුපියල් 100යි. අද ප්ලාන්ට් සේල් එකේ යාළුවනේ මෙන්න මේ ප්ලාන්ට්ස් 40 තියෙන්නේ. ඔයාලා කැමති ප්ලාන්ට් එකක් තියෙනවා නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් හරි ස්ක්‍රීන්ෂොට් එකක් හරි යොමු කරලා, එහෙම නැත්නම් දුරකථන ඇමතුමක් හරි දීලා කැමති ප්ලාන්ට්ස් තියෙනවා නම් ඕඩර් එකක් දාන්න පුළුවන් ඔයාලට. මගේ පළවෙනි ප්ලාන්ට් සේල් එකේ ඉඳලා මගෙන් ප්ලාන්ට්ස් මිලදී ගත්ත, මට කමෙන්ට් කරපු, ලයික් කරපු, මාව නරඹපු, මාත් එක්ක සම්බන්ධ වෙච්ච සියලු දෙනාටම ගොඩාක්ම ස්තුතිවන්ත වෙනවා. අද ප්ලාන්ට් සේල් එකේ මේ ප්ලාන්ට්ස් 40 ඔක්කොම තියෙන්නේ. ඔයාලට ස්තුතිවන්ත වෙන ගමන් සුබ දවසක් කියමින් අද ප්ලාන්ට් සේල් එක අවසන් කරනවා යාළුවනේ. මගේ WhatsApp අංකය ආපහු මතක් කරන්න 074 330 49 69 කියන WhatsApp අංකයට ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන්. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්. සියලු දෙනාටම ස්තුතියි. මෙයාලා දැන් අලුත් ලස්සන ගෙදරකට යන්න හදන්නේ. ඔක්කොමලා එක ගෙදරකට. යන්න ලෑස්ති වෙන තව ලස්සන යාළුවෝ ටිකක්..